අයිබෝන් අත්වර සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා ෆිච් මයින්ඩ් LK channel එකෙන් ගෙන අලුත් වීඩියෝ එකකට. බලමු අද අපි මොකද්ද කතා කරන්න යන්නේ කියලා. ඊට ඉස්සෙල්ලා අපි වෙනද වගේ මතක් කරන්න අපේ channel එකට අලුතින්ම ආපු කෙනෙක් නම් මොකද්ද කරන්න ඕනිය? දන්නේ නැහැනේ ආපු ගමන් මොකද්ද කරන්නේ? ආපු ගමන් මුලින්ම අපේ playlist එකට ගිහිල්ලා මේකේ තියෙනවා Picoworkers, Rapid Workers, Job Boy මේ වගේ පොඩි මයික්‍රෝ සයිට් තියෙනවා. ඉස්සෙල්ලා ගිහලා ඒවයි වැඩ කරලා පොඩි එක්ස්ට්‍රා ඉන්කම් එකක් හොයා ගන්න. ඊට පස්සේ අපි අනෙක් වැඩ වලට බහින්න පුළුවන්. හරිද? ඒ වගේ පිළිවෙලට තමයි අපි ඇක්ටික් කරගෙන යන්න ඕනේ. දැන් ඔයගොල්ලන් එහෙම ඇක්ටික් කරගෙන යනකොට ඔය පිකෝවර්කස් වගේ කරනකොට දැන් පිකෝවර්කස් මේකේ තියෙනවා සම්පූර්ණ රෙජිස්ටර් වෙන හැටි තියෙනවා. අද මම කතා කරන්නේ ඒව පිළිබඳ දෙයක්. ඒව කරන්න ඔයගොල්ලන් ප්‍රශ්න තියෙනවනේ දැන් ඔන්ලයින් ෆීල්ඩ් එකට අලුතෙන් ආපු කෙනෙකුට මේ පාර්ට්නර් කෙනෙකුටවත් එහෙමයි ඉතින්. දන්නේ නැති දේවල් ගොඩක් තියෙනවා. අන්න ඒවට ඔයගොල්ලන්ට ඔපචුනිටි එකක් දෙන්න එපා. ඒ කියන්නේ ඔයගොල්ලන්ට මොකක් ප්‍රශ්නයක් ඇති වුණොත් අපි ඒකට උත්තර දෙන්න ඕනේ. මම මේ channel එක කරන්නේ නේ ඔන්ලයින් සල්ලි හොයන පිරිසක් බිහි කිරීමේ චේතනාවෙන් තමයි මම මේ channel එක කරන්නේ. මම මේ වගේ දේවල් මේ කියලා දෙන්නේ. ඒකට ඔයගොල්ලන්ට ඔන්ලයින් ෆීල්ඩ් එකේ වැඩ කරන යනකොට ඇති වෙන ඕනිම ප්‍රශ්නයකට අපි නිවැරදි සුළුමක් දීලා තියෙනවා. මොකක්ද ඒ? බලමු අපි දැන් ඒ මොකක්ද කියලා. ඒක තමයි අපේ මෙන්න දැන් තියෙනවා වෙනවද? ඔන්ලයින් ෆීල්ඩ් එක ගැන තියෙන සියලුම ප්‍රශ්න වලට හරි විසඳුම් කියලා. මෙන්න දැන් වීඩියෝ එකක් තියෙනවා. මේ වීඩියෝ එකයි මෙතනින් උඩ වීඩියෝ වල තේ ලින්ක් එක තියෙනවා. ඒ වීඩියෝ එකට ගිහිල්ලා ඒකේ තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ මේ තියෙන ෂෝමෝ කියලා ගිහිල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ මෙතන තියෙනවා අපි join the WhatsApp group. ඒ කියන්නේ ඔයගොල්ලන්ට ලොකු opportunity එකක් දීලා තියෙනවා 100% free WhatsApp group එකක් දීලා තියෙනවා. ඔයගොල්ලන්ට online field එක පිළිබඳ තියෙන ඕනිම ප්‍රශ්නයක් මේකේදී අහලා හරියට දැනගෙන ඉස්සරහට ගමන් යන්න පුළුවන් විදියට. හරිද? එහෙම දෙයක් අපි මෙතන දීලා තියෙනවා. හරිද? මේ opportunity එක අපි ලොකු opportunity එකක් ඔයගොල්ලන්ට දීලා තියෙන්නේ. ඔයගොල්ලෝ මේක හරි විදියට use කරයි කියලා මම බලාපොරොත්තු වෙනවා. වෙන මොකුත් මගුල් අහන්න යන්න එපා මේකේ. මේක පුළුවන් ඔන්ලයින් ෆීල්ඩ් එක ගැන තියෙන ඕනිම ප්‍රශ්නයක් මේකෙන් අහලා හරි උත්තර දැනගෙන ඔයගොල්ලන්ට ඉස්සරහට ඔයගොල්ලන්ව ඇක්ටික් කරන්න පුළුවන්. මේ වීඩියෝ බලලා හරි වෙන කට්ටියගේ වීඩියෝ බලලා හරි ඔයගොල්ලෝ දන්න දේවල් අමතර දේවල් හරි ඕනි දෙයක් මේ group එකට ඔයගොල්ලන්ට අහන්න පුළුවන්. මේ group එකේ link එක මෙතන තියෙනවා. මම group එකේ icon එක පෙන්වන්න ඕන නම් මේ තියෙන්නේ. මේ Rick Mind LK E-money best solution කියන මෙන්න මේ group එක තමයි අපේ group එක. මේකට join වෙන්න අපේ admin module එකක් ඉන්නවා. ඔයගොල්ලන්ට ගොඩක් වෙලාවට ගොඩක් කරන්නේ ඕන ඒවලෙම උත්තර දෙන්න බැරුණත් පොඩි වෙලාවකින් හරි අනිවාර්යෙන් අපි මේ ප්‍රශ්නට උත්තර දෙනවා. හරිද? ඒකින්ද ඔයගොල්ලන්ට එක ලොකු opportunity එකක් හරියට මේ opportunity use කරන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව අද වීඩියෝ එකට යමු. ඊට ඉස්සෙල්ලා අපේ channel එක subscribe කරලා නැති සියලුම දෙනා අපේ channel එක subscribe කරලා bell icon එක all කරලා තියාගන්න. අපි ආයේ මේ වගේ වටිනා වීඩියෝ එකක් දැන් මෙසනින් ඔයාලා ළඟටම වීඩියෝ එකක් ගෙන්න ගන්න පුළුවන් වෙනවා. එහෙනම් අපි අද වීඩියෝ එක බලමු. අද වීඩියෝ මොකද්ද අපි කතා කරන්නේ? අද වීඩියෝ කරන්නේ ඔයගොල්ලෝ මේ අපේ group එකේ කට්ටිය අහලා තිබ්බා. කොහමද? දැන් මම පිකෝවර්කස් කරන්න ඕනේ. පිකෝවර්කස් කරලා සාමාන්‍යයෙන් job දෙකක් විතර දාලා තිබ්බා. හරිද? කරන විදිය. අපිට දාලා තිබ්බා තව පුළුවන් නම් job කිහිපයක් ගේන්න කියලා. අන්න ඒ request එකට තමයි මම අද පිකෝවර්කස් වල ඔයගොල්ලන්ට sign up job එකක් හරියටම කරන්නේ කොහොමද කියලා තමයි අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. හරිද? පිකෝවර්කස් වල sign up job එක. දැන් playlist එකේ මම ඉතුරු ටිකක් කියන්නම්. playlist එකේ දැන් තමයි ඔයගොල්ලන්ට කරලා තියෙනවා. මේ කොහොමද මේ වීඩියෝ එකේ දෙනවා කොහොමද හරියටම පිකෝවර්කස් account එකක් හදන්නේ කියලා. මේක පිකෝවර්කස් කියන්නේ දැන් නම වෙනස් sport gigs දැන් නම හරිද? මේකේ තියෙනවා කොහොමද අපි SEO ටාක්ස් එකක් හරියට කරන්නේ කියලා. මේක මේ temporary mail වලින් වැඩක් තියෙනවා මේකේ. ඒකත් හොඳ වැඩක්. දැන් මේකේ තියෙනවා secret code එක. ඒ කියන්නේ SEO ටාක්ස් වල එනවා secret code. අන්නේ secret code එක හරියට use කරලා කොහොමද වැඩ කරන්නේ කියලා මෙතන දාලා තියෙනවා අපි කොහොමද අපි Gmail account හදලා game එකක් ගන්න කියලා. දැන් අද මම කරන්න යන්නේ මේකේ අනික් වීඩියෝ එක මොකද්ද? sign up job එකක් කොහොමද අපි හරියටම කරන්නේ කියලා තමයි අද මම කියන්නේ. හරිද? මෙන්න අපි පිකෝවක site එකට ආවා. site එකට ආවට පස්සේ ඕගොල්ලන්ට මෙතනින් තෝරගන්න පුළුවන්. ඕගොල්ලෝ දන්නවනේ ඉතුරු ටික. මම කියලා දෙන්න දෙයක් නැහැ. ඕගොල්ලෝ account එක හදලා ඒ ටික ඔක්කොම ඉවරයි. මම ඒ ටික බරුවට කරන්නේ නැහැ. දැන් මම කියන්නේ job එකට බහිනවා. හරිද? මෙතන තියෙන එක එක job අපිට ඕන එකක් තෝරගන්න. අපි දැන් අද මෙතනින් තෝරගන්නේ මෙතන තියෙන නේද? sign up කියලා. කියන්නේ මේ තමයි වීඩියෝ මාකටිං කියලා ජොබ් කියනවා. මේවත් හරිම ලේසි. දැන්ට අපිට YouTube වීඩියෝ එකක් නැහැ. මායක තියෙන ලාවක ඒ වීඩියෝත් ගේන්න. ඒ කියන්නේ එක එක ලාට මේක ජොබ් අප්ඩේට් වෙනවනේ.
sign up කෙනෙක් ක්ලික් කරා. අපිට මෙතන තියෙනවා මේ තියෙන star click sign up. ඒ කියන්නේ අපිට තියෙන star click account එකක් හදන්න. ඩොලර් හම්බ වෙනවා 0.100ක්. තේරෙනවද? හොඳට බලන්න. දැන් මේ ජොබ් එකකට හම්බ වෙනවා ඩොලර්ස් 0.100ක්. හරිද? 0.100ක් කියන්නේ අපි රුපියල් වලින් බලමු. රුපියල් 36.90. හරිද? මේකෙන් ඔය ජොබ් 10ක් කරොත් ඩොලර් 1යි. ඒ කියන්නේ රුපියල් 360යි. පැයක් වගේ කෙටි කාලයක් ඇතුළත ඩොලරයක් වන්න පුළුවන් කියලා වඩා දැන් තේරෙනවද? ඒකත් පැහැදිලි කරලා දෙන්න බෑ. පැයක් කියන්නේත් නැහැ. මේ ජොබ් එකක් කරන්න සාමාන්‍යයෙන් යන්න අපිට විනාඩි 2ක් 3ක්. අපි විනාඩි 5ක් කියලා දාමු. 10ක් කියලා දාමු. ඔය ගොඩක් කැමැත්ත. 5ක් කියලා දාමුකෝ උදාහරණයක් වශයෙන්. 5ක් වගේ යන්නේ. 5ව 10ක් තමයි විනාඩි 50යි. ඒක පැයකට අනිවාර්යෙන් ඩොලරයක් හොයාගන්න පුළුවන් මේකේ. තේරෙනවද? අන්න ඒ වගේ සරල ජොබුත් මේකේ තියෙනවා. පේනවනේ 0.100ක් කියන්නේ 36ක්. කියලා 36 ඒවා 10ක් කියන්නේ 360ක්. ඒ කියන්නේ ඔයා මේ sign up ජොබ් 10ක් කරොත් ඔයා ඩොලරයක් කෙලින්ම හොයාගන්න පුළුවන්. ඔන්න සරලව මං සිද්ධිය පැහැදිලි කරලා දුන්නා. වැඩ කරන්නේ කම්මැලි නැතුව වැඩ කරන්න ඕනේ. ඒක තියෙනවා ඔයාගේ අතේ. මට මවුස් එක අල්ලලා වැඩ කරවන්න බෑ. වැඩ කරනක ඔයා කරන්න ඕනේ. කම්මැලි නැතුව වැඩ කරොත් හරියට ගේම් එකක් ගහගන්න පුළුවන්. අපි බලමු දැන් ජොබ් එකට ගිහිල්ලා. තේරුණානේ? මොනවම ජොබ් එකට ගියා. ඉතින් මෙතන බලමු මොකද්ද අපිට දැන් කරන්න තියෙන්නේ. මෙතන අපිට කරන්න තියෙන ඉස්සෙල්ලාම go to මේ link එකෙන් යන්න කියලා අපිට කියනවා. මේ link එකෙන් ගිහිල්ලා පොඩ්ඩක් ඉංග්‍රීසි knowledge එකක් ඕන වැඩි නෙමෙයි සාමාන්‍ය දැනගත්තාම ඇති. මෙතන sign up as publisher. publisher account එකක් අපිට හදන්න තියෙන්නේ not advertiser account එකක් හදන්න එපාලු. not කියලා දෙන්න එපා කියලානේ. අපිට තියෙන publisher account එකක් හදන්න මේ. ඉතින් අපිට මේක කියනවා select කරන්නලු friend හරි family හරි කියලා. ඒ කියන්නේ ඔයා මේකට join වෙන්නේ කොහොමද කියන්නේ. ඔයා දාන්න ඕනි යාළුවෙක්ගෙන් හරි පවුලේ කෙනෙක්ගෙන් හරි කියලා. friend හරි family හරි කියලා. ඊට පස්සේ මෙන්න මේ referral code එක අපි අර referral ID එක දැන්ට දෙන්න ඕනේ. මෙයාට ඕනි වෙන මොකුත් නෙමෙයි. මෙයා මේක කරන්නේ CP මාර්කටිං කරන වැඩක්. ඒ කියන්නේ මෙයාගේ මේ referral code එක තමයි අනිවාර්යෙන්ම අපි දෙන්න ඕනේ. මේක අනිවාර්යෙන්ම දෙන්න ඕනේ. හරිද? ඊට පස්සේ කියනවා get the mobile verification menu. ඔයාට mobile verification එකකුත් කරන්න කියනවා. phone number verification එක. star click account එක active වෙන්න. හරිද? VPN පාවිච්චි කරන්න එපා කියනවා. only new users ලා. ඔයාලා users කෙනෙක් වෙන්න ඕනේ කියලා කියනවා. ඊට පස්සේ දැන් අපි කියමුකෝ ඔයාලට මේක තේරෙන්නේ නැත්නම් මෙහෙම බලනකොට අන්න ඒකට තමයි අපි Google දෙයියයි. හරිද? මේක තේරෙන්නේ නැත්නම් මේක කොපි කරා paste කරා Google Translate. ඒකට ඒක බලා ගන්න පුළුවන් තේරෙන්නේ. වෙනවා. හරිද? තේරෙන්නේ නැත්නම් මේක කරලා බලා ගන්න පුළුවන්. කිසි තේරෙන්නේ නැහැ කියලා මේක ජොබ් කරන්න බැරි කමක් නැහැ. හොඳේ. Google Translate තියෙනවනේ. ඒ විදිහට කරන්න පුළුවන්. ඊට පස්සේ proof බලනවා මේ. අපෙන් ගිහලා finish proof එක කියලා මේක මොකද? sign up full name. ඒ කියන්නේ ඔයා sign up උනේ full name එක කියලා මෙතන. මෙතන take screenshot SMS mobile verification code page. ඒ කියන්නේ ඔයා මේක mobile verification එක කරනකොට ඔයාට SMS එකෙන් code එකක් එන්නේ. අන්නේ page එකේ screenshot එකක් අපෙන් ඉල්ලනවා මෙන්න මෙතන. එනවා. මෙතන date of sign up. ඔයා sign up උනේ දිනය. ඔන්න ඔච්චරයි කරන්න තියෙන්නේ. අපි කරලා බලමුකෝ එනවා. අපි යනවා මෙන්න මේකට. මේක link එක. මේකට ගියා. link එකට ගියා. මෙතන අපිට කියන්නේ වෙනන්නේ වෙන වෙනද මේ අපිට කියන්නේ publisher account එකක් හදන්න කියලා තමයි කියන්නේ. advertiser account එකක් හදන්න එපා කියලා. ඒක මෙතන අපි ගියා publisher account එකේ තියෙන publisher and money. මෙතනින් ගියා මෙතනින් දුන්නා start now. ඊට publisher account වලට ගිහිල්ලා publisher sign up. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ හරිද? මෙතන ඔයාගේ first name එක දෙන්න ඕනේ. මෙතන ඔයාගේ last name එක දෙන්න ඕනේ. මෙතන ඔයාගේ birthday එක දෙන්න ඕනේ. මෙතන ඔයාගේ postal code එක දෙන්න ඕනේ. කියන්නේ zip code එක දන්නවනේ. zip code එක දන්නේ නැත්නම් ඔයාගේ නගරේ ගහන්න zip code කියලා ගහන්න. ඒකට එනවා zip code එක. ඔයාගේ city එක දෙන්න ඕනේ මෙතන. මම ශ්‍රී ලංකන් එහෙම තියන්න. හරිනේ. මේ zip code එක මෙතන හරි. ඒ වගේ mobile number එක ගන්න ඕනේ. mobile number එකට code එකක් එනවා. ඒකින් හරි mobile number එකක් ගන්නවා. ඊට පස්සේ මෙතන මේ තන ඊමේල් ඇඩ්‍රස් එකක් ගහලා හරි වැඩ කරන ඊමේල් එකක් දෙන්න. ආයේ ඊමේල් එකම දෙන්න ඕනේ. ඊට පස්සේ
පාස්වර්ඩ් එකක් දෙන්න. ඒක ඔයා දන්නවනේ කොහොමද? මෙන්න මෙතන ක්වික්ෂන් එක ඔයාලට කැමති එකක් දෙන්න පුළුවන්. හරි අපි දෙමුකෝ what is your favorite color කියලා. chance එකක් ඔයා කැමති එකක් දෙන්න. දැන් කියලා මම දෙන්නම්කෝ. ඉතින් මෙන්න මෙතන තමයි ඔයාට අරකේ තියෙන ටිකට කරන්න තියෙන්නේ මේ විතර. ඉතින් how did you find us? ඔයා මේක හොයාගත්තේ කොහොමද? හරිද? ඔයා මේක හොයාගත්තේ කොහොමද මෙතන අහන්නේ. එතකොට අපි යන්න ඕනේ මෙතනට. තේරුම් නැත්තම්. දැන්ට ගිහලා මෙතන සිලෙක්ට් කරන්න කියන වාට කියන friend or family කියලා තමයි සිලෙක්ට් කරන්න කියන්නේ මේ box එක ඇතුලේ. මේකෙන් how did you find us? ඔයා මේක හොයාගත්තේ කොහොමද කියන එකට මෙන්න මේ උත්තරය දෙන්න කියලා තමයි කියන්නේ. මේකට ගිහිල්ලා ඔයාට තියෙන්නේ උත්තරේ දෙන්න. ඉතින් a friend or family. ඊට පස්සේ referral ID එක අනිවාර්යෙන් මේ ID එක ගන්න ඕනේ. මේ දෙක තමයි මේ job එක දාන කෙනාට ඉතාම වැදගත්. ඉතින් referral ID එක මේක ඔයා copy කරා paste කරා. හරිද? ඊට පස්සේ අර ටික fill කරා. ඒ ටික මොනවද දාමුකෝ. දැන් නිකමට එකක් පෙන්නන්නම්කෝ මේ. ඇඩ්‍රස් එක අපි දුන්න post address ඇම්බිලිපිටිය. සිටි එක ඇම්බිලිපිටිය. ඇම්බිලිපිටිය zip code එක හොයාගන්න කොහොමද? ඔයා ගහුවා ඇම්බිලිපිටිය postal code කියලා. මෙන්න ඔයාලට code එක එන ඇම්බිලිපිටිය postal code එක මේකේ 70යි 200. අපි ඒක ගිහිල්ලා type කරනවා මෙතන. ඔන්න ඒ විදිහට fill කරන්න තියෙනවා. හරිද? දැන් මේක නම් තේරෙන්න ඕනේ කෙනෙකුට. මේක ඒ ටික fill කරලා phone number එක ඔයා දාන්නවා කැමති එක. ඊට පස්සේ ඔයාගේ email එක password එක ඒ ටික දීලා මේ මෙතන මේ ටික දුන්නා. මේ ඕනිම ටික විතරයි මම පෙන්නන්නේ. දැන් මේ ටිකනේ දන්නේ. මේ ටික නෝනේ. මේ ටික මේ විදිහට දුන්නා. මේක දුන්නා. මෙතන හරියට මේක ගැහුවා. මේක හරියට ගන්න ඕනි. S 1 P W capital තියෙන්නේ. මේක හරියට දෙන්න ඕනි. ඊට පස්සේ මේක I confirm කරලා register දුන්නා. අන්න එච්චරයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාගේ account එක හැදුනා. account එක හැදුනාට පස්සේ මොකද්ද කරන්න ඕනි? එතනට ආවා. එතන තියෙනවා sign up full name කියලා. එතන අංක 1 කියලා දුන්නා. sign up full name කියන ඔයාලා දුන්නේ මොකද්ද? සුපුන් පත්ම කුමාර කියලානේ. අන්න යම් එතනට දෙන්න ඕන. සුපුන් පත්ම කුමාර. හරිද? ඒ නම මෙතනට දුන්නා. ඊට පස්සේ මොබයිල් වෙරිෆිකේෂන් කරනකොට ඔයාට එනවනේ මේක. ඒ තැන මොබයිල් වෙරිෆිකේෂන් කෝඩ් එක එන තැන ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා මෙතනට ඒක අප්ලෝඩ් කරා. මේකට මොකුත් ඕනේ නැහැ. ඒ date of sign up. ඔයා sign up වුණේ දිනේ මෙතන දුන්නා. එච්චරයි. so then submit proof. ඔන්න ඔච්චරයි මේක කරන්න තියෙන්නේ. ගොඩට වීඩියෝ දික්කෙනින්ද මම ඊටඩි කරන්නේ නැහැ. එච්චරයි කරන්න තියෙන්නේ. පේනව නේද? ඔන්න ඔච්චරයි කරන්න තියෙන්නේ. දැන් මම ඕනිම ටික කියලා දුන්නා. ඔයගලන්ට තියෙන්නේ එතනින් එහාට වැඩේ කරන්න. හරිද? ඊටාම ලේසි ජොබ් එකක් මේක මේ. මේක රෙජිස්ටර් වුණා. තව ඊට පස්සේ තව sign up job තව ඕනනම් ගේන්නම්. දැන්ට මම මේක කියනවා පොඩි වීඩියෝ කැල්ලක්. මේක දුන්නා. රෙජිස්ටර් වුණානේ. ඊට පස්සේ මේ ටික දුන්නා. මට ඒක නෙමෙයි අවුල තියෙන්නේ. අවුල තියෙන්නේ මෙතන. මෙතන මොනවද දෙන්න ඕනේ? මෙතන දෙන්න ඕනේ ටික විතරයි මේ. sign up නේ full name එක. අපි mobile application එක කරේ screenshot එක. මෙතන ඔයා sign up වුණේ date එක. ඔන්න ඔච්චරයි. ඔන්න ඔහම මේ ජොබ් එක කරා. ඊටාම ලේසි. මේකෙන් පැයකට 10ක් කරගත්තොත් පැයකට ඩොලර් එකයි. ඉතින් වැට් ටික කරන් තියෙනවා. මම හිතනවා වීඩියෝ කරන්න පැහැදිලි වුණා කියලා. මේක පැහැදිලි නැත්නම් මොනවා හරි දෙයක් තියෙනවා නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. මෙන්න අපේ WhatsApp group එක අපේ වීඩියෝ එකට තියෙනවා. මේ වීඩියෝ එකටත් මම දානවා join the WhatsApp group කියලා. මෙන්න මේ link එක. මේ link එකෙන් ගිහලා WhatsApp group එකට join වුණා. ඔයගොල්ලන්ගේ තියෙන ප්‍රශ්න අහුවා. හරිද? දැම්මු මේකට join වෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ ප්‍රශ්න අහන්න. එතකොට අර විදිහට වැට් ටික කරන්න පුළුවන්. ඉතින් අදට ගිහින් එන්න බැලුවේ වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් ඔන්න වීඩියෝ එකට ලයික් එකක් දාලා කමෙන්ට් කරලා තව කෙනෙකුට ෂෙයා කරන්න. අපේ channel එක subscribe කරලා නැති කට්ටිය ඉන්නවා නම් අපේ channel subscribe කරලා bell icon එකත් all කරලා තියාගන්න. අපේ මේකේ වටිනා වීඩියෝ එකක් දැම්මේ සැනින් ඔයාලා ළඟටම වීඩියෝ එක ගෙන්න ගන්න පුළුවන් වෙනවා. ඊටාම ලේසි ජොබ් එකක් මම අද කියලා දුන්නේ. කරන්න කිසිම අවුලක් නැහැ. ඔයාලා මොකක් හරි මේක පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා නම් online field එක පිළිබඳ ඕනිම ප්‍රශ්නයක් මේ අපේ group එකට දාන්න. දැම්ම අපේ group එකට join වෙන්න. එහෙනම් අපි අදට ගිහින් එන්න. ඔයගොල්ලෝ ඔක්කොටම සුබ දවසක්. good luck.